ගෙදර දොරේ වැඩවලට උදව් වෙන සුපිරි වැඩ ටිකක් බලමුද? මේ වගේ ලෑල්ලක් ඈත් වෙනවා නම් මේ විදිහටම ගහන්නේ නැතුව ඇනේ පොඩ්ඩක් දෙපැත්තට ඈත් කරලා ගහලා බලන්න. හරි නේද? මේ මෙතන වගේ අයිනක ගහන්න බැරි නම් කාන්දම් කෑල්ලක් තියලා ලිවර් එකට අදින්න. දැන් මෙහෙම ඇණයක් ගැහුවම ගැලවෙනවනේ. මේක පැත්තට තියලා ගහලා බලන්නකෝ ඇණ දෙකම. වැඩේ හරි. මේ වගේ මේ ලී එක මැද හොයා ගන්න ඕනේ නම් මෙහෙම ඇඳලා මේ මැද්දෙන් ඉල් කරලා ඉල් කර ගන්න පුළුවන්. හරි මැද. මේ තියෙන්නේ කවයක් ඇඳ ගන්න හැටි සරලව. ඕක තනියම කරන්න පුළුවන්. මේ තියෙන්නේ මුල්ලේ ටයිල් කපන විදිය. බලන්නකෝ. හරිම සරලයි නේ. ඔයගොල්ලොත් කරලා බලන්න. ටයිල්ම විතරක් නෙමෙයි. ඕන එකකට මේ ක්‍රම පාවිච්චි කරන්න පුළුවන්. මොන බලන්න. දැන් අර කොළය අයින් කරා ඇලෙව්වා. ඇණයක් කැඩිච්ච ඇණයක් ගලවන්න බැහැ. ඕක පොඩ්ඩක් ඈද කරගන්න. ඈද කරලා ලී එකට තියලා අල්ලන්න.